අර්බුදයේ අවසානය කුමක්ද? ලංකාවේ චිත්‍රය තවමත් තිබෙන්නේ නිරවුල් තත්වයක නොව අවුල් සහගත තත්වයකය. ගෙවුම් ශේෂ අර්බුදයේ ඉතාමත් අමාරු එක පරිච්ඡේදයක් රටේ පොදු යහපතට හේතු වන ලෙස විසඳාගත හැකි තැනකට ගමන් ගනිමින් තිබෙන බව පෙනෙන්නට ඇතත් මේ අර්බුදයේ දුෂ්කර යුගය එම පරිච්ඡේදයෙන් අවසන් වන්නේ නැත. IMF සහන පැකේජය හිමිකර ගැනීමට රට සමත් වුවත් ඒ සඳහා සම්පූර්ණ කළ යුතු පුපුරන සුළු ආර්ථිකය හා වෙනත් ප්‍රතිසංස්කරණ සාර්ථක ලෙස ක්‍රියාත්මක කළ හැකිවනු ඇත්තේ ඒ සඳහා දේශපාලන පක්ෂ අතර පොදු ජාතික එකඟතාවයක් ඇතිකර ගැනීමට සමත් වේ නම් පමණය. ලංකාවේ ඇති වී තිබෙන අසමත්කම හා බංකොලොත්භාවය දේශපාලන පක්ෂ නායකයින් අතර තිබෙන ඉහබහාගිය බලලෝභය තුනී කොට ලංකාව ඇද වැටී තිබෙන අගාධයෙන් ගොඩ ඒමට අවශ්‍ය කරන එක්සත්ව වැඩ කරන තත්ත්වයක් ඇති කිරීමට හේතු වී නැත. ඒ නිසා අර්බුදයේ ජය ගැනීම සඳහා දේශපාලන පක්ෂ අතර එක්සත්භාවයක් ඇති කර ගැනීමද සපුරා ගැනීමට පහසු නැති සිහිනයක් ලෙස සැලකිය හැකිය. බලලෝභය හා බල අර්ගලය මේ අර්බුදයේ පාර්ලිමේන්තුවේ එක ආසනයක් පමණක් තිබූ රනිල් වික්‍රමසිංහ එක අවස්ථාවකදී අගමැති ධූරයටත් ඉන්පසුව ජනාධිපති ධූරයටත් පත් කිරීම හේතු විය. එය සැලකිය හැක්කේ දේශපාලන අර්ථයෙන් සිදු වූ ප්‍රතිහාරයක් ලෙසය. ඒ ආකාරයට ජනාධිපති ධූරයට පත් වී සිටි පුද්ගලයාට පාර්ලිමේන්තු කණ්ඩායමක් නොසිටියේය. විවිධ සීමිතකම් තිබුණු විය හැකි වූද ලංකාව මුහුණ දී තිබුණු සුවිශේෂී සංකීර්ණ හා දුෂ්කර අර්බුදය විසඳා ගැනීම සඳහා දේශපාලකයින් අතරින් තෝරා ගැනීමට සිටි වැඩිම සුදුසුකමක් තිබූ පුද්ගලයා ඔහු ලෙසද සැලකිය හැකිය. ඒ සඳහා අවශ්‍ය කරන දැනුම පළපුරුද්ද තීන්දු ගැනීම හැකියාව හා ජාත්‍යන්තර සහාය ලබා ගැනීමේ හැකියාව ඔහුට තිබුණි. ඒ සියලු දේවල් සමග අර්බුදයේ බරපතලකමද සැලකිල්ලට ගෙන අවුරුදු එකහමාරක් දෙකක් වැනි සීමිත කාලයක් සඳහා ජනාධිපති ක්‍රියාවට නගන වැඩසටහනට සහාය දෙන ප්‍රතිපත්තියක් විරුද්ධ පක්ෂ අනුගමනය කළ යුතුව තිබුණි. මුලදී ඒ සඳහා වන සැලකිය යුතු තර්මයේ අභිප්‍රායක්ද එම පක්ෂයේ මන්ත්‍රීවරුන් වෙතින් පළ වී තිබුණි. එහෙත් විරුද්ධ පක්ෂයේ නායකයා එවැනි එකතුවක් ඇතිවීම දැක්කේ තමන් සමග තම පක්ෂය විනාශ කරන දෙයක් ලෙසය. ඒ නිසා ඔහු එවැනි පෙළගැස්මක් ඇතිවීම වැළැක්වීම සඳහා කළ හැකි උපරිම දේ කළේය. අවසානයේ එම අරමුණ ජය ගැනීම සඳහා පෙරටුගාමි පක්ෂය සමග අත්වැල් බැඳ ගනිමින් සිය පක්ෂයේ වීදි උද්ඝෝෂණ මගින් රනිල් ගෙදර යැවීමේ වැඩසටහනේ වැදගත් පංගුකාරයෙකු බවටද පත් කළේය. ඒ සමග මෙම අර්බුදයේ ජය ගැනීම සඳහා එක්සත් ක්‍රියාමාර්ගයකට අවතීර්ණ වීමට තිබෙන ඉඩද ඇහැරුණු තත්ත්වයක ඇති විය. තමන්ගේ ප්‍රධාන දේශපාලන ප්‍රතිවාදියෙකු වූ ජනාධිපති රනිල් වික්‍රමසිංහ පොහොට්ටුව මත යැපෙන දේශපාලන හිරකාරයෙකු බවට පත් කිරීම මගින් ඔහුව දේශපාලන වශයෙන් විනාශ කිරීම විරුද්ධ පක්ෂ නායකයාගේ දේශපාලන උපාය මාර්ගය වූ බව පෙනේ. එවැනි උපාය මාර්ගයක් දැන් තිබෙන දේශපාලන සන්දර්භය තුළ ඇතිකරන ප්‍රතිඵලය රනිල් කෙරෙහි පමණක් නොව සමහර විට විරුද්ධ පක්ෂ නායකයා හා ඔහුගේ පක්ෂයේ කෙරෙහිද ඒ සියල්ලටත් වඩා රට කෙරෙහිද විනාශකාරී ලෙස බලපෑ හැකිය. විරුද්ධ පක්ෂ නායකයාගේ එම ප්‍රතිපත්තිය දෙවැනි කැරැල්ලේ මුල් යුගයේදී සිරිමාව බණ්ඩාරනායක අනුගමනය කළ ප්‍රතිපත්තිය හා ඒ වෙනුවෙන් ඇයට හා රටට ගෙවන්නට සිදු වූ වන්දියේ ප්‍රමාණය මගේ මතකයට ගෙනාවේය. JVP දෙවැනි කැරැල්ල ජවිපේ ඉන්දු ලංකා ගිවිසුම ඉන්දියානු ආක්‍රමණයක් ලෙස ප්‍රකාශ කරමින් ඊට එරෙහිව කරන දේශප්‍රේමී යුද්ධයක ස්වරූපයෙන් බලය අල්ලා ගැනීමේ අරමුණින් බිහිසුණු ප්‍රචණ්ඩ අරගලයක් කරලියට ගෙනාවේය. ඔවුන් එම අරගලයේදී JR ජයවර්ධන අඳුන්වන ලද්දේ ඉන්දියාවට රටපාවා දුන් ද්‍රෝහියෙක් ලෙසය. JR මරමු යන සටන් පාඨය ඔවුන්ගේ බිත්ති පෝස්ටර් සඳහා යොදා ගැනුණු ජනප්‍රිය රළු සටන් පාඨයකි. JVP කෙරෙන් පළ වූ JR විරෝධය හා ඉන්දියානු ගිවිසුම් විරෝධය සිරිමාව බණ්ඩාරනායකගේ දේශපාලන සිතුම් පැතුම් වලටද හොඳින් ගැලපුණු අතර ඒ නිසා කැරැල්ලේ පළමු අදියරේදී එයට අනියම් ලෙස උදව් කරන ප්‍රතිපත්තියක් ඇය අනුගමනය කළේය. 1988 ජනාධිපතිවරණයට අවසානයේදී පොදු අපේක්ෂකයෙකු ඉදිරිපත් කිරීම සඳහා ජවිපෙ සමග සහයෝගයෙන් වැඩ කරන තැනකට ගියේය.
එම වැඩසටහනේ උපාය මාර්ගික අරමුණ තමන් ජනාධිපතිවරණයට තරඟ නොකරන තත්වයක තබා ගනිමින් කැරැල්ල ඉදිරියට ගෙන යාම බව තේරුම්ගත් විට ඇය ජවිපෙන් එල්ල වූ තර්ජන වලට බිය නොවී ජනාධිපතිවරණයට තරඟ කළේය. එහෙත් ඇය ජවිපෙ සමග සම්දානගතව සිටි කාලයේදී පාක්ෂිකයින් ලොකු පිරිසක් ඇය ආදර්ශයට ගෙන කැරැල්ලට එකතු වී සිටියේය. එම නිසා ජනාධිපතිවරණය වන විට එම පක්ෂයේ තිබුණේ හොඳ බෙලහීන වූ තත්වයකය. ඒ නිසා ජයගත හැකිව තිබූ ජනාධිපතිවරණයකින් ඇය පරාජයට පත්විය. ඒ නිසා එජාප පාලනයද දූර කාල දෙකකට සීමා නොවි දූර කාල තුනක් දක්වා දීර්ඝ විය. කැරඩිකරුවන්ට ජේ.ආර්. සමග තිබුණේ වෛරයක් වුවද ප්‍රේමදාස සමග තිබුණේ ප්‍රේමයකි. සිරිමා වූ බලයට එම වැලකිය හැකිනම් ජනපතිවරණයෙන් පසු කැරැල්ල ප්‍රේමදාස පරාජය කිරීම අමාරු දෙයක් නොවුණු ඇති බව ජේ.පී.ඒ. තක්සේරුව විය. එම විශ්වාසය බොරු කරමින් ජනාධිපති ප්‍රේමදාස කැරැල්ල පරාජය කළේය. එම අත්දැකීමෙන් විපක්ෂ නායකයාට මේ අවස්ථාවේදී ඉගෙන ගැනීමට වැදගත් පාඩමක් ඇදයි සිතමි. අවසානයේ කුමක්ද? ගෙවුම් ශේෂ අර්බුදය විසඳා ගැනීමට අවශ්‍ය ප්‍රතිසංස්කරණ වලට විරුද්ධ පක්ෂයේ උදව් නොකරන ඒවාට ඍජු ලෙස හෝ අනියම් ලෙස අවහිර කරන ප්‍රතිපත්තියක් අනුගමනය කළහොත් ලංකාව මීට පෙර ඇද වැටි සිටි අගාධයටත් වඩා බිහිසුණු අගාධයකට ඇද වැටෙනු නොවැළැක්විය හැකිය. එවැනි තත්වයක් ජනාධිපති රනිල්ට හා ඔහුගේ ආණ්ඩුවට පමණක් නොව විරුද්ධ පක්ෂ නායකයාට හා එම පක්ෂයටත් පොදුවේ රටටත් විශාල විනාශයක් ඇති කරන සංසිද්ධියක් ලෙස ක්‍රියා කළ හැකිය. රටේ පැවැත්ම හා ආරක්ෂාව අන් සියලු දේට වඩා වැදගත්ය. මේ විශේෂ අවස්ථාවේදී ආණ්ඩුව පළවා හැරීමේ අරමුණින් කරන පෙළපාලි හා උද්ඝෝෂණ ගැනද ඒවා මෙහෙයවන්නන් නැවත සලකා බලන්න තැනකට යා යුතුය. ආණ්ඩු ක්‍රමය හදා තිබෙන්නේ එවැනි ක්‍රියා මගින් ආණ්ඩු පෙරලිය හැකි ආකාරයකට නොව ගෙවුම් ශේෂ අර්බුදය විසඳා ගැනීමට ක්‍රියා කරමින් තිබෙන මෙවැනි විශේෂ අවස්ථාවක එවැනි ක්‍රියා මගින් එම අරමුණට ඇති කරන හානිය අතිවිශාලය. ගෙවුම් ශේෂ අර්බුදය හා සමාජ දේශපාලන අර්බුදය විසඳා ගැනීම සඳහා සියලු දේශපාලන පක්ෂවලට හා තරුණ අරගලකරුවන්ටද පිළිගත හැකි හා එකට එකතු වී වැඩ කළ හැකි රාමුවක් ඇති කරන්නේ කෙසේද යන්න මේ මොහොතේ ලංකාව විසඳා ගත යුතු ලොකුම දේශපාලන ප්‍රශ්නය ලෙස සැලකිය හැකිය. ඉක්මන් මැතිවරණයකටද ඉඩ ලැබෙන ලෙස හා දකුණු අප්‍රිකාවේ මෙන් අදියර දෙකකින් ක්‍රියාත්මක වන ප්‍රතිසංස්කරණ වැඩසටහනකට සාකච්ඡා කර පොදු එකඟතාවයක් ඇති කරගත හැකිය. පළමු අදියරේදී මහජන සහභාගී අවස්ථා සම්පාදනයක්ද ඇතුළුව ක්‍රමයේ යහපත් හා ගැඹුරු වෙනස් ඇති කිරීමට හේතුවන ප්‍රතිසංස්කරණ වැඩසටහන් සඳහා පොදු එකඟතාවයක්ද එම වැඩසටහන ක්‍රියාවට නැගීම සඳහා වන සර්වපාක්ෂික පාලන බල මණ්ඩලයක් සඳහාද පොදු එකඟතාවයක් ඇති කරගත හැකිය. අතුරු ව්‍යවස්ථාවක් ඇති කර ගනිමින් සමස්ත ප්‍රතිසංස්කරණ වැඩ සැලැස්ම ව්‍යවස්ථාපිත බැඳීමක් ඇතිව තර්කානුකූලව අතුරු ව්‍යවස්ථාවක් ඇති කර ගනිමින් සමස්ත ප්‍රතිසංස්කරණ වැඩ සැලැස්ම ව්‍යවස්ථාපිත බැඳීමක් ඇතිව තර්කානුකූල අවසානයක් කරා ගලා යන දෙයක් බවට පත් කළ හැකිය. ප්‍රතිසංස්කරණ වැඩසටහනේ නිරීක්ෂකයෙකු ලෙස ක්‍රියා කිරීමේ බලය එක්සත් ජාතීන්ගේ සංවිධානයට දිය හැකිය. එවැනි වැඩසටහනක් ගැන ආණ්ඩුව සේම විරුද්ධ පක්ෂයේද කල්පනා කළ යුතු නැද්ද? ඉන්දියාව ජපානය ඇතුළු ජාත්‍යන්තර ප්‍රජාව එවැනි වැඩසටහනකට යන ලෙස ලංකාවේ දේශපාලන නායකයින්ට බල කළ යුතු නැද්ද? The News Reporter. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.